ඔන්න ඉතින් චාමරිස්ට් එක අපි ළඟට අද ඇවිල්ලා තියෙන්නේ විශේෂ කෙනෙක්. චාමරිස්ට් එක අපේ පරණම කස්ටමර් කෙනෙක්. හැමෝම දන්න ප්‍රවීණ ගායන ශිල්පී නිමල් රංජිත් සර්. සර් ආයුබෝවන් කියලා චාමරිස්ට් එක අපි පිළිගන්නවා. ඉතින් සර් අපිත් එක්ක අද ඊයේ ඉඳලා නෙවෙයි අවුරුදු ගානක ඉඳලා අපිත් එක්කම ඉන්න පරණ කස්ටමර් කෙනෙක් තමයි සර්. සර්ට මොකද හිතෙන්නේ චාමරිස්ට් එක අපි ගැන? ඇත්තටම මගේ වාහනේ ගත්ත ගමන් මං චාමරිස්ට් එකට තමයි කතා කරේ. කතා කරපුවාම ඇවිල්ලා මට කොටේෂන් එකක් දුන්නා. මේ කොටේෂන් එකට ගහන්න කොටේෂන් එකක් නෑ. 2023ට අප්ඩේට් කරලා දුන්නා. ඇත්තටම කිසිම දෙයක් බලන්න දෙයක් නෑ. මෙතනට ආපු වෙලාවෙ ඉඳලා ආගන්තුක සත්කාර ඔක්කොම ඒ විදියටම පුදුමාකාර විදියට මේ තියෙන ස්ථානයක්. චාමර කියන්නේ මං මේකේ ඕන ඉඳන් මං හරි හිතවත්. මගේ බස් තියෙනවා, බස් ස්පීකර් කරන්න ගේන්නෙත් මෙහෙට. ඉතින් ඇත්තෙන්ම එන්න ඕන තැනක්. ඒ කියන්නේ මේ වගේ, දැන් වාහනේ දාපුවම කිසිම දෙයක් බලන්න දෙයක් නෑ. සියලුම දේ සම්පූර්ණ කරලා දුන්නා. හැම දෙයක්ම ෆෝන් එකෙන් අප්ඩේට් කර කර මට උවමනා විදියට සූට් එකක්වත් කලර් එකවත් වෙනස් නොවන විදියට කරලා දුන්නා. ඇත්තෙන්ම එන්න ඕනේ තැනක්. ගානක් සාධාරණයි. වැඩෙත් හොඳ විදියට කරගන්න එන්න චාමර ස්ටිකර්. එකට. දැන් සර් අරන් ආපු වෙහිකල් එක නෙවෙයි. සර් අලුත් අවුරුද්දේ බ්‍රෑන්ඩ් නිව් වෙහිකල් එකක් අරගෙන තමයි අපෙන් එළියට යන්නේ සර්. ඇත්තෙන්ම හරි හිතට සතුටක්. මොකද ඒ වාහනේ 23ට අප්ඩේට් කරනකොට උවමනා දේවල් සියලුම දේ අඩුපාඩුවක් නැතුව අපිට බලන්න දෙයක් නෑ. ඔක්කොම සියලුම දේ කරලා නිම කරලා අද මට කෝල් එකක් දුන්න වාහනේ ගෙනියන්න එන්න කියලා මෙහා ආවා. ඇත්තටම බොහොම සතුටින් තමයි වාහනේ අරගෙන යන්නේ. ඔව් ඒක තමයි. සර් මේක විශේෂයි අපේ 386 වෙනි ප්‍රාඩෝ මොඩිෆිකේෂන් එක තමයි සර්ගේ මේ වෙහිකල් එක. ඉතින් සර් අපි ළඟට එන්න බලාගෙන දැන් ලොකු ඔඩියන්ස් එකක් ඉන්නවා අපේ මේ වීඩියෝස් බලනවා. ඒ වගේම තව පිරිසක් බලාගෙන ඉන්නවා. සර්ට ඒ අයට විශේෂ දෙයක් කියන්න තියෙනවද? මම හිතනවා රටේ ඉන්න සියලුම වාහන මොඩිෆයි කරන කට්ටිය අඳුරනවා. මං ඒ තැන් වල කොටේෂන් එකක් ගත්තා ඇත්තෙන්ම. කොටේෂන් එකක් ගත්තා. පුදුමාකාර විදිහට සාධාරණ විදිහට තමයි මේ කරලා දුන්නේ. මගේ රසිකාවයන්ගෙන් ඉල්ලනවා වාහනයක් ගත්තොත් එන්න චාමර ස්ටිකර් කිසිම කරදරයක් නැතුව අඩුපාඩුවක් නැතුව ලාභෙට, ඒ කියන්නේ හොඳ බඩු දාලා කරලා දෙනවා. මට හරිම සන්තෝෂයි. බොහොම ස්තුතියි. කියන්න දෙයක් නෑ සර්, වැඩේ ගැන උපරිම සැටිස් කියලා අපිට පේනවා. සැටිස්. ඒ වගේම මං දෙයක් කියන්න තියෙනවා. මගේ ගීතයක් එළි දක්වනවා කඳුගාව සුදුවලා ගීතය. ඒකත් මේ වෙලාවේ මං අවස්ථාවක් කරගන්නවා. ඒ ගීතයත් ඔයගොල්ලන්ගේ ගෲප් එකේ ඉන්න සියලුම දෙනාට බලන්න කියලා මං ආරාධනා කරනවා. සර්ට අපි සර්ගේ සංගීත ජීවිතේ කලා ක්ෂේත්‍රයේ ඉදිරි කටයුතු සියල්ල සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරන අතරේම තවත් විශේෂ ප්‍රාර්ථනාවක් කරනවා. සර් අපි ළඟට ආවේ දැන් ප්‍රාඩෝ වෙහිකල් එකකින්. ඊළඟ පාර සර්ට V8 vehicle එකකින් අපි ළඟට එන්න ලැබේවා කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. එහෙනම් සර් ගොඩක් ස්තුතියි. රයිට්. ඉතින් මේ වගේ ක්වොලිටියට වැඩක් කරගන්න එන්න හොඳම තැන තමයි චාමර ස්ටිකර් කියලා කියන්නේ. එන්න කලින් අනිවාර්යෙන්ම අපොයින්ට්මන්ට් එකක් දාලා එන්න. අදට අපි ගිහින් එන්නම්. අපි චාමර ස්ටිකර්.